ෂර්වින් කතා කරනකොට කිව්වා නලින්ද ඉස්සෙල්ලාම මට ඉන්වයිට් කරන්න කිව්වයි කියලා. ඒක මට කිසිම පුදුමයක් නෙමෙයි. මොකද අපි දේශපාලනයේ නොයෙකුත් හැලහැප්පී වුණාට හදවතින් මේ රට වෙනුවෙන් යමක් කළ යුතුයි කියන නිසා තමයි එතුමාත් මමත් වෘත්තීය වේදිකෙන් හැටියට මේ රටේ වැඩ පටන් ගත්තට මේ දේශපාලනයට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම හිතන්නේ ඒක කොන්දක් කිව්වහම එතුමාටත් කොන්දක් තියෙනවා මටත් කොන්දක් තියෙනවා එතුමාගේ ආරාධනාව පිළි අරගෙන මෙතනට එන්න. මම ගොඩක් වෙලා කතා කරන්න යන්නේ නැහැ. මට අතිශයින්ම සන්තෝෂයි මේ වාගේ ගොඩනැගිල්ලකට මේ ආයතනය අරගෙන ආවට. ඔක්කොම අරගෙන ඇවිල්ලා තියෙනවා. හැබැයි එකක් අරගෙන ඇවිල්ලා නැහැ. ඒ තමයි මේ බොයිල්ඩිම පටන් ගන්නකොට අපි කිව්වා කාගේවත් පින්තූර ගහන්න අවස්ථාවක් නැහැ. හැබැයි අඟල් 18ක අඟල් 12ක පොඩි නිර්මාතෘගේ පණිවිඩයක් කියලා එකක් අපි බෝඩ් රූම් එකේ ගහලා තිබුණා. ඒක අයින් කරලා තියෙනවා. මම හිතන්නේ එහෙම විය යුතු නැහැ. මොකද ඒවා ඉතිහාසයකුත් මේකේ තියෙනවා. අපිට ඉතිහාසය අමතක කරන්න අවස්ථාවක් නැහැ. ඉතින් ඒ නිසා මට කියන්න ඕනේ මේක මුල ඉඳලම පටන් ගන්නකොට මම මගේ මිත්‍රයමතුමාටත් කිව්වා බොහෝ දෙනා මේකට විරුද්ධ වුණා. විරුද්ධ වෙච්ච කොච්චරද විරුද්ධ වුණා කියනවා නම් මේක ඉස්පිරිතාල වලට අපේ ඊළඟට ගේන්න දුන්නේ නැහැ. එම්ම තත්ත්වයකට ගියා. සමහරු අපිට නොයෙකුත් විදියට අපහාස කරා පුද්ගලිකවම මඩ ගැහුවා ඇමතුමා අපතුමාත් දාන්නවා. හැබැයි අපි ඒකට අධෛර්යමත් උනේ නැහැ. අභියෝගයට අපි මුහුණ දුන්නා. කොන්ද කෙලින් තියාගෙන මොකද අපේ තියෙනවානේ මේ යමක් කරන්නේ හොඳ චේතනාවකින්. චේතනාහම් භික්කවේ කම්මං වදාමි කියලා අපි අහලා තියෙනවා. ඒ චේතනාව හොඳ නම් අපිට ජයග්‍රහණය කරන්න පුළුවන්. ජයග්‍රහණය ලැබෙනවා. හරි? ඉතින් ඒ නිසා මම හිතන්නේ අපි තේරුම් ගන්න ඕනේ අපි ඇයි මේක පටන් ගත්තේ? කැටලිස්ට් එකක් වුණා. මේක වාහනයක් ඇක්සිඩන්ට් වෙලා එක්කෙනෙක් මැරෙන්න ගිහිල්ලා ඒ කතාව පැත්තකින් තියන්නකො. නමුත් අපිට ඕන උනේ අවුරුදු ගාණක් තිස්සේ මේ රටේ සෞඛ්‍ය සේවය පිළිබඳව අතිවිශිෂ්ට සෞඛ්‍ය සේවය පබ්ලික් හෙල්ත් එකක් තියෙනවා කියන එක කවුරුත් දන්නවා. නමුත් අපිට පොඩි ගැප් එකක් තිබුණා. 3 wheeler එකේ දාගෙන එනකොට හරි එහෙම නැත්නම් කාර් එකේ හතරට නවල දානකොට පැයකට වඩා කාලයක් ගත වෙනකොට ඒකයි මේ තීරණය ගත්තේ. සමහරු මේක ඉතිහාසය දන්නේ නැහැ. මම ඉතිහාසය කියන්නේ මෙතන කාලේ ගන්නෙ නැහැ. නමුත් පාර්ලිමේන්තුවේදී නරේන්ද්‍ර මෝඩි අගමැතිතුමා හම්බ වෙලා මූණට කතා කරලා ගත්ත දෙයක් මේ. ඩොලර් මිලියන 7.5ක් වියදම් කරාම පයිලට් ප්‍රොජෙක්ට් එක ෂර්වින් කිව්වා වාගේ බස්නාහිරයි දකුණයි විතරයි කරේ. පළවෙනිම පටන් ගත්තේ අපි හම්බන්තොට. මගෙන් ඇහුවා ඇයි හම්බන්තොට? නලින්ද මං කිව්වා වැඩි සෙනගත් නෑ. මේක කරගන්න පුළුවන් try කරමු ඉස්සලම හම්බන්තොට. හම්බන්තොට පටන් ගත්තා. ඊට පස්සේ තමයි මාතර, ගාල්ල, කළුතර, ගම්පහ කොළඹට ආවේ. මං IGPට කීකේ හිටියා. දැන් අපිට අර GMO එකේ සමහර කට්ටිය කිව්වා මේවා ඉස්පිරිතාල වලට පාක් කරන්න දෙන්නේ නැහැ. අපි ලොකු අමාරුවක වටනවා. මේක නිවහන. අපිට එදා නිවහන් 297ක් අවශ්‍ය වෙලා තිබුණා. ඒ කොහෙද මේවා පාක් කරන්නේ? ඉස්පිරිතාල වල ගහලා එළවන සයිස් එකට තමයි අපිට කතා කරන්නේ. එතකොට අපි කල්පනා කරා පොලිසියට කතා කරමු කියලා. ෂර්වින් නේවි එකට කතා කරා වගේ. එදා පොලිසියට කතා කරා. පොලිසියට කතා කරලා මං කිව්වා පූජිත ජයසුන්දර මහත්මයා හිටියේ DIG හැටියට මං කිව්වා DIG මෙහෙම ප්‍රශ්නයක් අපිට තියෙනවා. මගේ කාරණේක ඉල්ලීමක් තියෙනවා. ඔබතුමාට පුළුවන් ද පොලිසිය වල මේක අපිට නවත්තන්න ඉඩ දෙන්න කියලා. එතුමා එක පයින් හා කිව්වා. මොකද එතුමා තේරුම් ගත්තා මේකේ වැදගත්කම මොකද? එහෙම තමයි අපිට මේ 297ක් ලැබුණේ. අපි පොලිසියට අතිශයින්ම නායකති අද IGPටත් අපි ස්තුතිවන්ත වෙනවා. හැබැයි ෂර්වින් කිව්වා අරවා හම්බෙච්ච නැතුව මේ බිල්ඩිම හම්බෙච්ච එක හොඳයි කියලා. මමත් එහෙමයි කියන්නේ. වෙනතෙන් හම්බෙච්ච නැතුව පොලිසිය හම්බෙච්ච එක හොඳයි. මොකද පොලිසිය තමයි සෙන්ට්‍රල් ලොකේෂන් එක. ඊට පස්සේ කාලෙක තමයි පොලිසිය 19 යුනිට් එක යුනිට් එකක් මෙතනට ගෙනල්ලා දෙන්නේ. ඉතින් ඕක තමයි ඉතිහාසය. එකපාරක් ක්‍රයිසිස් එක වෙලාවේ අපිට සල්ලි නැති වුණා. මදි වුණා. මොකද මේක සටන් කරලා ගත්ත දෙයක්. එදත්
අපිත් එක්ක හිටපු කට්ටිය දන්නවා කොච්චර මහන්සියෙන්ද මේ පයිලට් කියන වචනේ ආණ්ඩුවේ සිස්ටම් ඇතුළට දාගත්තේ. බෑම කිව්වා. හැබැයි අපි සටන් කරගත්තා. හරි? ඊට පස්සේ මේ මොකද්ද අපේ ආර්ථික අර්බුදය ආවා. රුපියල් බිලියනයක් අපිට මදි ඒ අවුරුද්දේ. මොකද කරන්නේ? අපි වාඩිනා බෝඩ් රූම් එකේ මේ ටෙලිෆෝන් එක ගත්තා. අරගෙන කතා කරා පුද්ගලයන්ට. විශ්වාස කරන්න. හරි? එදා එතන වාඩිලා හිටියේ චෙයාමන් දුමින්ද රත්නායක මහත්තයයි බෝඩ් මෙම්බර් විස්ගෝවින්ද සාමි මහත්මයා මමයි විතරයි. රුපියල් මිලියන 755ක් එකතු කරා. රුපියල් මිලියන 755 ටෙලිෆෝන් කෝල් වලින්. ඇයි එහෙම මිනිස්සු දුන්නේ මේ සුවසරියේ වටිනාකම දන්න නිසා. ඉතින් ඒ නිසා මීට වඩා කතා කරන්න යන්නේ නැහැ. මගේ සම්පූර්ණ ආශිර්වාදය තියෙනවා. හරි? අපි මේක අමතක කරන්නේ නැහැ. මරණකම්ම කාටවත් මේක අපෙන් ගලවලා ගන්නත් බෑ. ගලවලා ගන්න ගියොත් ජනතාවයකට ඉඩ දෙන්නේ නැහැ. ඊට වඩා ඉගෙන කියන්න බලාපොරොත්තු වෙන්නෙත් නැහැ. හැබැයි එකක් මතක් කරන්න ඕනේ අපිට එදා මේ ડોક્ટર ජයශංකර් තමයි හිටියේ විදේශ ලේකම් හැටියට. නාලින්ද හොඳට දැන් එතුමා වඳුරනවා. අද ඉන්දියාවේ විදේශ ඇමතිවරයා. ඔහුත් එක්ක තමයි මේ ක්‍රියාවලියට මම සම්බන්ධ වුණේ. අමතක කරන්න බෑ. එදා අගමැති හැටියට හිටියේ ගරු රනිල් වික්‍රමසිංහ මෑතුමා. හරි එතුමාගේ සම්පූර්ණ දායකත්වය මේකට ලැබුණා. හරි ඒකට අවශ්‍ය ඩිප්ලොමැටික් ලියුම් එහෙට මෙහෙට උනේ නරේන්ද්‍ර මෝඩි මැතිතුමා සහ රනිල් වික්‍රමසිංහ මැතිතුමා අතර. හරි එහෙම වෙලා තමයි මේක නිර්මාණය වුණේ. පළවෙනියෙන්ම හිටියේ අපේ දුමින්ද රත්නායක මැතිතුමා, මහාචාර්ය අසිතද සිල්වා මැතිතුමා, මේ ඊළඟට සන්ධ්‍යා සල්ගාදු මැතිණිය, ඊළඟට මේ විජය මල්ලසේකර මැතිතුමා. මොකද මේ හතර දෙනාව අපි තෝරගත්තේ නොයෙකුත් විෂයන් පිළිබඳව ඉහළට ගිය සමාජයේ පිළිගත් පුද්ගලයෝ හැටියට. විජය මල්ලසේකර මැතිතුමාගේ අභාවයෙන් පසුව විස්කෝවින්ද සාම මැතිතුමාව එතනට අපි පාත් කරා. අවසාන වශයෙන් එකක් කියන්න ඕනේ. අපි මේක සිස්ටම් එකෙන් එළියට ගත්තා නාලින්ද. ඒ සිස්ටම් එකෙන් එළියට ගත්තේ මේක ඉමර්ජන්සි සර්විස් එකක්. ඉමර්ජන්සි සර්විස් එක සිස්ටම් එකේ විදිහට වැඩ කරන්න ගියොත් අපිට විනාඩි 12න් මේ වැඩේ කරන්න බෑ. ඊ타මත්ම විනය පිළිබඳව දැඩි අවධානයක් යොමු කරලා තිබ්බා. වැරද්දක් කරොත් එළියට දාන්න සිද්ධ වුණා. එහෙම නැතුව මේක කරන්න බෑ. එතෙන්දී රජයේ සෞඛ්‍ය ලේකම්, මුදල් ලේකම් සහ IGP අරුණහම පුද්ගලිකාංශයෙන් තමයි අර හතර දෙනා ගෙනාවේ. නමුත් ඒ ක්‍රමය ගරු ඇමතුමා ඉතාමත් හොඳට වැඩ කරා. අලුතෙන් අපේ සභාපතිතුමා පත් වෙලා ඉන්නවා. එතුමා අපේ කමිටුවට ආවා. අපේ කමිටුවට ඇවිල්ලා එතුමාට ආශිර්වාද කරා, ස්තුති කරා. මේ වැඩ කටයුතු ඉස්සරහට අරන් යන්න ලැබේවා. ඒක තවදුරටත් මීටත් වඩා හොඳ තැනකට එන්න ඔබ සියලු දෙනාට හැකියාව ලැබේවා. සොහාන් ඩිසිල්වා ඇතුළු 1400ක විතර මං හිතන්නේ වැඩ කරන කණ්ඩායමක් ඉන්නවා. ඒ කට්ටිය තමයි ඉස්සර යුද්ධ කාලෙදී කඩේකට ආමේකේ කෙනෙක් බහලා ගියොතින් ගම යන ගමන් කඩේ මිනිස්සයා කඩේ මුදලාලි තේකට සල්ලි ගන්නෙ නැහැ. මට ඕන තරම් අවස්ථා ලැබිලා තියෙනවා අපේ 1990 කවුරු හරි වැඩ කරන කෙනෙක් ටී-ෂර්ට් එක ඇඳගෙන ගම යනවා නම් බස් එකෙන් බැස්සම කඩේ මුදලාලි තේකට සල්ලි ගන්නෙ නැහැ. ඒගොල්ලෝ තමයි මේ ජීවිත බේර ගන්න සටනේ ෂර්වින් කිව්වා වගේ උදේ රෑ මහපාරේ සටන් කරා. ඉතින් ඒ කට්ටියට මගේ අතවශ්‍යම හදවතේ පතුලෙන්ම ගෞරවය පුදන අතර මේක සාර්ථක වේවායි ප්‍රාර්ථනා කරමින් මගේ වචන සල්ප